image sell කරලා earning එකක් ගන්න කැමති ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න ගොඩක් අය ඉල්ලපු වගේම අපි අදත් තරම් ආවේ හොඳටම image sell වෙන image අඩුවෙන්ම තියෙන තව එක කැටගරි එකක් ගැන. ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එක මුලින්ම බලනවා නම් මීට කලින් අපි වීඩියෝස් කරා Shutterstock account එකක් හදන තැන ඉඳලා image videos illustration upload කරන තැනට වෙනකම්. ඒ වගේම adobe video series එකේ වීඩියෝ යම්කිසි ප්‍රමාණයක් කරා. ඉතින් ඒව බලපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් ඒ ටිකත් බලලම මේ වීඩියෝ එකට එන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන්ම like එකක් දාගෙන යන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. අද කියලා දෙන්න යන්නේ ඔන්න prawns ලා ගැන. ඉතින් මේ prawns ලාත් හොඳට image sell වෙන කැටගරි එකක්. ඉතින් මම මුලින්ම කරේ මෙන්න මේ prawns ලාගේ varieties. ඒ කියන්නේ වර්ග search කරපු එක. ඉතින් ඔයාලටත් පුළුවන් Google එකට ගිහිල්ලා prawns varieties කියලා search කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ result එකක් එනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි එකක් search කරලා බලමු කොච්චර වගේ image ප්‍රමාණයක් Shutterstock එකේ තියෙනවද කියලා. ඉතින් ඒකේ තියෙන්නේ 3500ක් වගේ ප්‍රමාණයක්. ඉතින් අපි මේ හරියෙන් තව එකක් search කරලා බලමු. ඉතින් ඒකේ තියෙන image 91ක් වගේ පුංචි ප්‍රමාණයක්. ඉතින් ඒකනොත් සමහර ඒවා තියෙනවා රෙසිපි වර්ග වගේ ඒවා. ඉතින් ඒක නිසා මේක image දාන්න හොඳ කැටගරි එකක්. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේ prawns ලාගේ varieties වල තියෙන name ටික එකින් එක Shutterstock එකේ search කරලා බලලා අඩුවෙන් image තියෙන ටික upload කරගන්න එක. ඉතින් මම යන්නම් ඊළඟට අපේ ඊළඟ එකට. ඒ තමයි river prawns varieties. ඒ කියන්නේ ගංගාවල ජීවත් වෙන ඉස්සෝ වර්ග. ඉතින් බලමු අපි මෙන්න මේක search කරලා කොච්චර image ප්‍රමාණයක් තියෙනවද කියලා. ඉතින් ඒක search කරාට පස්සේ ඔයාලට පේනවා ඇති වෙන වෙන වර්ගවල name තමයි ආවේ. ඉතින් අපි ඒක අතහැරලා ඊළඟ එකට යමු. ඉතින් මේක search කරලා බලමු කීයක් වගේ තියෙනවද කියලා. ඉතින් ඒකෙත් තියෙනවා image 13000ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඒක නම් ඇත්තටම ලොකු ප්‍රමාණයක්. ඔයාට අවශ්‍ය නම් ඒකටත් දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපි යමු බලන්න ඊළඟ එකට. ඒකෙන් බලමු අපි image කීයක් වගේ තියෙවිද කියලා. ඉතින් ඒකෙන් නම් තියෙන image 2201ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඒ වගේ ඔයාලා මෙන්න මේ river prawns varieties කියන එකේ තියෙන ඒවා ටික search කරලා බලලා අඩුවෙන්ම තියෙන තැන් වලට image දාගන්න. ඒ වගේම තමයි සමහර ලාවට ඔයාලට search කරාට පස්සේ මෙතන search result එක එකක්වත් නැති වෙයි. ඉතින් ඔයා කරන්න ඕන අන්න ඒ වගේ වෙලාවට Canva එකෙත් search කරලා බලන්න ඕන ඒ image වලින් එකක් දෙකක් හරි තියෙනවද කියලා. එහෙම තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාලා image ටික හදලා Shutterstock එකට upload කරන්න. ඉතින් අපි යමු අපේ ඊළඟ එකට. ඒ තමයි prawns cocktail names. ඉතින් අපි පළවෙනි එක search කරලා බලමු image කීයක් වගේ තියෙනවද කියලා. ඉතින් ඔයාලා දකින්න ඇති image තියෙන්නේ 459යි. අපි තව එකක් search කරලා බලමු. ඒකෙන් කොච්චර image තියෙනවද කියලා. ඉතින් ඒකෙන් තියෙන image 3යි. ඉතින් ඒකත් ඇත්තටම හොඳට image sell වෙන කොටසක්. ඉතින් අපිට පුළුවන් මේකට image ටිකක් දාලා අපේ sell එක වැඩි කරගන්න.
ඉතින් මම යන්නම් ඊළඟ එකට. ඒ තමයි prawns recipe list. ඉතින් ඒකෙදි ඔයාලට පේනවා ඇති මේ එක එක sites වල recipe ගොඩාක් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ sites වලට ගිහිල්ලා ඒ recipe වල names අරගෙන Shutterstock එකේ search කරලා බලලා අඩුවෙන්ම තියෙන තැන් වලට ඔයාගේ image ටිකකුත් දාගන්න එක කරන්න. ඉතින් අපි බලමු ඊළඟට තියෙන්නේ මොකක්ද කියලා. මේ තමයි prawns diseases list. ඒ කියන්නේ මොනවාද? prawns ලට හැදෙන එක එක ලෙඩ වර්ග. ඉතින් මම පළවෙනි එක search කරලා බලනවා. එතකොට තියෙන්නේ image 258ක් වගේ පුංචිම පුංචි ප්‍රමාණයක්. ඉතින් අපි බලමු ඊළඟ එක කොච්චරක් තියෙනවද කියලා. ඉතින් ඒකෙත් තියෙනවා image 12. ඉතින් මේ කැටගරි ඇත්තටම හොඳ කැටගරි. ඉතින් ඒක නිසා ඔයාලා මේ prawnsලා ගැන පොඩි රිසර්ච් එකක් කරලා බලලා image අඩුවෙන්ම තියෙන තැන් වලට image ටිකක් දාගන්න. ඉතින් මං ආයි පෙන්නගෙන යන්නම් මොනවද මම කතා කරේ කියලා. මුලින්ම අපි prawns varieties, ඊට පස්සේ river prawns varieties, prawns cocktail name list, ඊට පස්සේ prawns recipe list, ඊට පස්සේ prawns diseases list. ඉතින් ඔන්න ඔය ටික තමයි අද කතා කරන්න තියුනේ. ඉතින් ඔයාලත් image ටිකක් අප්ලෝඩ් කරලා හොඳ සෙල් එකකට යන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න. ඒ වගේම මම මේ වගේ තව වීඩියෝ කරන්න ඕනද? ඒ කියන්නේ best selling ගැන තව දුරටත් වීඩියෝස් කරන්න ඕනද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.